හැමෝම තරුක ඇකඩමි YouTube channel එකට. අද ඔයගලන්ට ගෙනාවේ ඔයගලන්ට වටිනම දෙයක්. ගුරුවරයෙක් මේ වීඩියෝ එක බලනවා නම් ඒ ගුරුවරයාටත් ගොඩක් වැදගත් වෙයි මේ වීඩියෝ එක. ඒ කියන්නේ කොහොමද මම කියලා දෙන්න යන්නේ කොහොමද Zoom වලින් මීටින් එකක් තියන්නේ කියලා. ඔයගොල්ලෝ තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මේ වීඩියෝ එකට තියෙන අතුවා subscribe button එක click කරලා bell icon එක click කරලා අපේ channel එක සමග එකතු වෙන්න. එහෙනම් මම කියලා දෙන්න කොහොමද කරන්න කියලා. කියලා දෙන්න කලින් ඔයගලන්ට කියන්න දේවල් ටිකක් තියෙනවා. Zoom application එක. Zoom app එක කියන්නේ මේ දවස්වල ගුරුවරු ළමයි ඉගෙන ගන්න පාවිච්චි කරන software එකක්, app එකක්. ඒකෙන් කොහොමද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ගුරුවරයෙක්ට නම් මේක register වෙලා කොහොමද meeting එකක් schedule කරලා meeting එකක් අනිත් අයට invite කරන්න කියලා දෙනවාද ඒක කියලා දෙනවා කොහොමද කරන්න කියලා. ලොකු දෙයක් නැහැ, සමහර කට්ටිය දන්නවත් ඇති. Zoom application එකෙන් උගන්වන්න ඔයගලන්ට මේ Zoom app එක download කරගන්න වෙනවා. ඔයගලන්ට ඒක ඕන App Store එකෙන් Play Store එකෙන් download කරගන්න පුළුවන්. මුලින්ම ඔයගලන්ගේ මේ Zoom app එකට යන්න. මුලින්ම ඔයගලන්ට මෙහෙම interface එකක් තමයි වෙන්නේ. ඔයගලන්ට දැන් මෙතන පේනවා sign in කියලා option එක. ඒකට යන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙතන පේනවා Google කියලා option එක. ඒකට යන්න. මම ඒක ක්ලික් කරගත්තා. හරි එහෙනම් යාළුවනේ මට මෙහෙම ලෝඩ් වුණා. මම මෙතන account එක choose කරගන්නම්. ඔයගලන්ගේ ෆෝන් එකේ තියෙන Google account එක choose කරන්න. හරි දැන් මට මෙහෙම තමයි ආවේ. දැන් ඔයගලන්ට මෙතන පේනවා launch Zoom කියලා option එක. ඒකට යන්න. හරි. දැන් අපි මෙහෙම එනවා continue කියලා ඔයගලන්ට දැන් පේනවා ඇති. මෙහෙම පේනවා. දැන් ඔයගලන්ට මෙන්න මෙහෙම එකක් තමයි ඔයගලන්ට පේන්නේ. දැන් ඔයගලන්ට මෙතන ගොඩක් දේවල් පේනවා. new meeting, join, schedule, share screen. දැන් මම මුලින්ම කියලා දෙන්න කොහොමද meeting එක schedule කරන්න කියලා. මේ ඔයගලන්ට දැන් මෙතන පේනවා schedule කියලා බටන් එක. ඒකට යන්න. හරි මෙතන ඔයගලන් meeting එකේ නම තියන්න. අනිකන් දාන්නම් තරුක test. මම දැන් නම දාගත්ත තරුට test meeting කියලා. දැන් ඔයගලන්ට මෙතන date එක දෙත හැකි කවද්ද පටන් ගන්න කියලා මම cancel දීලා මේ cancel කරගත්තා. ඔයගලන්ට මෙතන වෙලාව දාත හැයි. ඔයගලන්ට ඕනම් හැමති වෙලාවක් දාලා මෙතන set කරනවා කියලා මේක ක්ලික් කරන්න. ඊට පස්සේ 2 කියන්නේ කීයද ඉවර වෙන්නේ විනාඩි 30යි උගන්වන්න පුළුවන්. නැත්තම් සල්ලි දීලා උගන්වන්න ඕන. මම කියලා දෙන්නම් මම බලාපොරොත්තු වෙන කොහොමද මේක සල්ලි ගෙවන්න නැතුව ඕන තරම් වෙලාවක් කියලා දෙන්න කියලා මම වීඩියෝ එකක් ගෙන බලාපොරොත්තු වෙනවා. දැන් ඔයගලන්ට මෙතන පේනවා ඇති passcode කියලා. ඒක ක්ලික් කරන්න. ඔයගලන්ට මෙතන password එක වෙනස් කරගන්න පුළුවන්. ලේසි password එකක් 1 2 3 4. ඔයගලන්ට දැන් මෙතන පේනවා ඇති host video on කියන්නේ අපේ වීඩියෝ එක on වෙලා. participants ලාගේ වීඩියෝ කවුන්ට් කරන්න පුළුවන්. මෙන්න මේ option එක දාලා තිබ්බහම මේක off කරගන්න. දැන් ඔයගලන්ට මෙතන පේනවා done කියලා බටන් එකක්. ඒක ක්ලික් කරන්න. දැන් මේක schedule වෙන ගමන් තියෙන්නේ හරි. දැන් මේක schedule වුණා. හරි. දැන් මම මේකෙන් back වෙන්න. back වෙනවා. හරි. දැන් ඔයගලන්ට මෙතන පේනවා ඇති අපි දැන් මේ meeting කියන මේකට ගිහිල්ලා දැන් මම ඔයගලන්ට පෙන්නන්න දැන් මම හදපු meeting එක. පොඩ්ඩක් ඉන්න. මෙතන තරුක test meeting. මේ තියෙන්නේ අපේ meeting එක. දැන් හදපු එක අන්තිමට තියෙන්නේ. මේ කලින් තියෙන ඒවා. මේක තමයි අද හැදුවේ. ඔයගලන්ට පේනවා ඇති. ඒක තමයි meeting එක. ඔය විදිහට දැන් ඔයා මේ meeting එකට යන්න. මේ meeting අර start කියන තැනට ගිහිල්ලා ඔයගලන්ට දැන් start කරන්න පුළුවන්. ඔයගලන්ට දැන් මෙතන පේනවා ඇති invite කියලා option එකකුයි delete කියලා option එකකුයි. මේ meeting එක ඔයගලන්ට ඕන delete කරන්න පුළුවන්, invite කරන්න පුළුවන් කාට හරි. invite කරන්න නැතුව ඔයාලට දැන් මොනවත් start කරත් ඒක වැඩක් නැහැ. invite කියන option එකට යන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙතන copy to clipboard කියන එක ක්ලික් කරලා ඔයගලන්ට මේක link එක copy කරගත්ත හැයි. දැන් ඔයගලන්ට WhatsApp නම් තියෙන WhatsApp වල share කරන්න පුළුවන්. මම මේ link එක copy කරගත්තා. WhatsApp group එක ඕන share දාත හැයි. නිකන් test මේ මම ඒක paste කරා. paste කියන බටන් එක දැන් දැක්කනේ තරුක හංසන invite to schedule meeting. දැන් මගේ meeting එක ආවා. මම ඔයගලන්ට පෙන්නන්න
මෙතන දැන් අපිට ස්ටාර්ට් කරන්න පුළුවන්. මේක තමයි මීටින් එක. ඔයගොල්ලන්ට තව මීටින් හදාගත්ත හැම මෙහෙම මෙතන මීටින් එකට ගිහිල්ලා ඔයගොල්ලෝ අපි දැන් හදාගත්ත මීටින් එක ස්ටාර්ට් කරන්න පුළුවන්. මේ ස්ටාර්ට් කියන බටන් එක දීලා. ඕක තමයි ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා මේ වගේ තවත් වටින වීඩියෝ එකක් මම ඔයගොල්ලන්ට ගෙන්න තවත් වීඩියෝ එකක් හම්බෙමු. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ channel logo එක සහ මගේ තව වීඩියෝ දෙකක්. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක දෙකත් බලලා මගේ channel logo එක උඩ ක්ලික් කරලා subscribe කරන්න. තාම subscribe කරලා නැත්නම් අලුත් කෙනෙක් නම් එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.